සුබ දවසක් හැමෝටම මම මේ CS1 වීඩියෝ එක ඉක්මනටම ඔයගලන්ට රිලීස් කරනවා. හැබැයි මේක ongoing project එකක්. ඒකයි මේක ටිකක් පරක්කු වෙන්නේ. ඉතින් අපි අර වැඩේ කරන ගමන්ම ඔයගලන්ට අලුත් දේවල් දෙන්න ඕනේ හින්දා තමයි මේක අර කොටසෙන් කොටස අපිට අප්ලෝඩ් කරන්න වෙලා තියෙන්නේ. ඉතින් නැතුව මේ ඔයගලන් ඇත්තටම මේ සමා වෙන්න ඕනේ ගොඩක් මේක මේ පරක්කු වෙලා යනකොට මොකද හැමදාම දවස ගානේ අපි කරන වැඩේ තමයි ඔයගලන්ට අප්ලෝඩ් කරන්නේ. අපි පුළුවන් ඉක්මනින් මේකේ full finish එක කරලා ඉක්මනටම ලාස්ට් වීඩියෝ එක දෙන්නම්. හැබැයි අදට මම මේකේ බොඩි කිට් එක ෆික්සිං ඒරියා එකට දාලා ෆික්ස් කරන එකයි පේන්ට් බූත් එකට යනකම්. කියන්නේ පේන්ටිං ප්‍රොසෙස් එකට යනකම් සම්පූර්ණ වීඩියෝ එක අපි ඔයගලන්ට දෙනවා. ඊට පස්සේ ඊළඟ වීඩියෝ එකෙන් අපි සම්පූර්ණ ෆුල් වාහනේ ෆිනිෂ් වුණාට පස්සේ ඉන්ටීරියර් එක කොහොමද, ෆුල් වාහනේ බොඩි කිට් එක කොහොමද, alloy wheels මොනවද අපි පාවිච්චි කරේ කියලා ෆුල් වීඩියෝ එකක් අපි ඉක්මනටම දෙන්න. මොකද අපි සාමාන්‍යයෙන් වෙනදට කරන්නේ උදේ හයි කරලා හවසම බොඩි කිට් එක ෆිට කරාට පස්සේ දවසෙන් කරන ජොබ්ස් අප්ලෝඩ් කරන එක. ඉතින් මේ වගේ ප්‍රොජෙක්ට් එකක් ටිකක් වෙලා යනවා. ඒකට මම ආයෙමත් ඔයගලගෙන් සමාව ඉල්ලනවා. ඉතින් පුළුවන් ඉක්මනින් අපි ඔයගලන්ට මේකේ වීඩියෝ එක ෆයිනල් වීඩියෝ එක දෙන්න බලාපොරොත්තු වෙනවා. ඔයගලන් දැක්ක මේ CS1 එකේ ඔක්කොම පාර්ට්ස් ටික, ඒ කියන්නේ ඔරිජිනල් ආපු පාර්ට්ස් ටික සම්පූර්ණයෙන් ගලවලා කොහොමද වාහනේ තිබ්බේ කියලා. දැන් අපි ස්පෙෂල් තැනකට මේ වාහනේ දාලා දෙනවා. මේකට අපි කියන්නේ ෆික්සිං ඒරියා එක කියලා. ඉතින් ඇත්තටම මේක ඔපරේෂන් තියටර් එකක් වගේ. දැන් වාහනේ තියෙන අතර ඔපරේෂන් තියටර් එකේ අපි සම්පූර්ණ කොටස් ටික හයි කරලා දිනවා. කියන්නේ බොනට් එක, ෆෙන්ඩර්ස් දෙක, ෆ්‍රන්ට් ලිප්, සයිඩ් ස්කර්ට්ස්, ස්පොයිලර්ස් ඔක්කොම හයි කරලා දිනවා. බලමු ඔපරේෂන් තියටර් එක ඇතුළට ගිහිල්ලා කොහොමද මේ ෆික්සිං එක කියලා. ඔයගොල්ලන් දැන් දැක්කා මේ ෆික්සිං ඒරියා එකේ මේ කාර් එකට හයි කරලා තියෙන ෆුල් බොඩි කිට් එක. ඒ කියන්නේ බොනට් එක, ෆෙන්ඩර්ස්, ෆ්‍රන්ට් බම්පර් ලිප්, එතකොට පිටිපස්ස බෆර් එක, ස්පොයිලර්ස්, සයිඩ් ස්කිට් ඔක්කොම අපි හයි කරලා ඉවරයි. ඊළඟට මේ කාර් එකේ අපි ෆුල් බොඩි පේන්ට් එකක් කරනවා. සම්පූර්ණ. ඒ කියන්නේ මේ හයි කරපු කොටස් වලට අමතරව මුළු කාර් එකම ෆුල් පේන්ට් කරනවා. ඒක තමයි ඔයගොල්ලන් දැක්කේ මේ ප්‍රෙපරේෂන් කරනවා. මෙතනම තමයි අපි ප්‍රෙපරේෂන් කරන්නේ. ඒ කියන්නේ පේන්ට් එකට කලින්, ඒ කියන්නේ බූත් එකට යන්න කලින් අපි මෙතන ඔක්කොම සම්පූර්ණ ප්‍රෙපරේෂන් එක කරලා තමයි වාහනේ පේන්ට් එකට යන්නේ. ඉතින් තව අපි මේකේ ඉන්ටීරියර් ෆුල් මොඩිෆිකේෂන් එකක් කරනවා. ඒ කියන්නේ ෆුල් බොඩි කිට්ස් වෙනස් වෙලා, ෆුල් ඉන්ටීරියර් මොඩිෆිකේෂන් වෙලා, එතකොට alloy wheels වෙනස් කරලා සම්පූර්ණ මොඩිෆිකේෂන් එකක් කරනවා. ඔයගොල්ලන් දැන් ඉන්නේ මේ CS1 එකත් එක්ක පේන්ට් බූත් එක ඇතුලේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මේ බොනට් එක මුකුත් පේන්ට් කරලා නැහැ. ඒ වගේම ඩිකි, ඒ වගේම දොරවල් මේ හැම කොටසක්ම පේන්ට් කරලා නැතුව තමයි තියෙන්නේ. හැබැයි මම ඔයගොල්ලන්ට ඉස්සෙල්ලා පෙන්නුවා ප්‍රෙපරේෂන් ඒරියා එකේදී අපි ප්‍රෙපරේෂන් කරගන්න හැටි. මේ අපි එතනදී පේන්ට් බූත් එකට දාන්න කලින් මේ ඔක්කොම ප්‍රෙපරේෂන් කරගන්න ඕනේ. ඒ වගේම මේ කවර් කරන තැන් මේ ඕවර් ස්ප්‍රේ වෙන්නේ නැති වෙන්න මේ වගේ අපි ගානට කවර් කරගන්න. මොකද මේක ඇතුළට තියෙන තැන් හොඳ නැහැ. ඒ වගේම මේ වයර් හානස් ඒ වගේ කොටස් අපිට පේන්ට් වෙන්න ඕනේ නැති කොටස් අපි සම්පූර්ණයෙන්ම කවර් කරගන්න ඕනේ. හරි විදිහට අපි කවර් කරගන්න ඕනේ. ඒ වගේම අපි මේ කොටස් ගලවන්න හේතුව තමයි මේ කාර් එකේ පේන්ට් එක සම්පූර්ණයෙන්ම අපි වෙනස් කරනවා. ඒ කියන්නේ වෙන කලර් එකක්, කියන්නේ බ්ලූ කලර් එකක්, මැට් බ්ලූ එකක් තමයි මේකට ඇප්ලයි කරන්නේ. ඉතින් අපි ඒක නිසා සම්පූර්ණයෙන්ම කොටස් ගැලවෙන්නේ නැත්නම් මේකේ ෆිනිෂ් එකක් අපිට ගන්න බෑ. ඉතින් අපි කොටසෙන් කොටස ඔයගලන්ට පෙන්නන්නම් මේකේ ප්‍රොසෙස් එක මොකක්ද කියලා. බලමු අපි දිගට ඊළඟට මොකද්ද වෙන්නේ කියලා. ඊළඟට මම ඔයගලන්ට පෙන්නන්නම් මේකේ බොඩි පැනල්ස් කොහොමද අපි ප්‍රිපෙයාර් කරන් තියෙන්නේ කියලා. අපි ඒකේ සම්පූර්ණයෙන්ම මේ ඩිකි, එතකොට බෆර් ඔක්කොම අපි ගලවුවට පස්සේ මේ අද තියෙන ඒ කියන්නේ බොඩි එකේ තියෙන ඩැමේජස් ටික ඔක්කොම අපි වෙලාසින් ප්‍රිපෙයාර් කරගෙන තමයි මේ පේන්ට් බූත් එකට දාන්නේ. ඒ වගේම දැන් ඊළඟට තියෙන්නේ අපිට මේ කවර්, දැන් වාහනේ සම්පූර්ණ කවර් කරලා ඉවරයි. ඊළඟට තියෙන්නේ සම්පූර්ණ මේ වාහනේ බොඩි එකට, ඒ වගේම මේ දොරවල් වලට අපේ බොඩි කිට් එකට
සම්පූර්ණයෙන්ම නිර්මාණය කරපු බොඩි කිට් එකට මේ මුළු වාහනේටම ඇප්ලයි කරන අන්ඩර් කෝට් එක පේන්ට් කරන්න. අන්ඩර් කෝට් එකෙන් පස්සේ අපි ෆුල් ලාස්ට් කෝට් එක ගහලා සම්පූර්ණයෙන්ම ෆිනිෂ් කරලා ඊළඟට ඉදිරි වීඩියෝ එකදී ඔයගලන්ට සම්පූර්ණ ෆිනිෂ් වාහනයක් තමයි අපි පෙන්වන්න බලාපොරොත්තු වෙන්නේ.